භීෂණේ නෑ කාටත් ආය මෙල්ල වෙන්නේ භීෂණේ. උඹට ආව පාරේ යන්න වෙන්නේ භීෂණේ. අපි පාරක් ගානේ නින්ද හෙව්වේ භීෂණේ. ලෝ පහිද්දි භීෂණේ. ආ ගාන්න සැරසෙන්නේ අපිටද කොල්ල වාලා දෙන්නේ බර දාලා ටොක්කක් ඔළුව අත ගාලා මං ඇවුලුවක් ගින්න තවත් දර දාලා ඕන හුටක් වෙ දැන් නෑ මගේ ඌ මග දාලා සුදුස්සෝ වෙනයි කටුස්සෝ වෙනයි කරට අත දැම්මේ කැරට්ටු මැනගෙනයි වේදනාව හංගයි සුසුමයි සැනසුමයි පොඩ්ඩ මිස් වුණොත් යන්නේ ඇට මිදුළු ගලවලා ගිනි ගන්න කොල්ලෝ එකට හප්පලා උරිස් අවස්ථාවාදී ඇත්ත තියාන අතේ දුරින් ඔළුව දාලා සම්ප්‍රදාය වැම්මට පිටින් බලපන් අපි කවුද ගහන්න කලින් කාඩ් මදාවි හොඳම දේවල් ලැබුණේම පමාවි ඕන මරාලයක් මහත් පිළිගත්තඩෝ හිනාවි දවසක පස විස වලටම මේ ශරීරය දිරාවි. ඕවර්ඩෝස් ඇවිදින්නේ ඇස් වහන් අවශ්‍ය වට්ටෝරු හෙටටත් පොඩි ගහන් අල්ලනවා මෝරු බොන බලේ උරන් කකා කට සෝරු බලයි දවල් තොරන් උදුරන්නේ බලේ පර්ස් වැව රවුම පුල් සුද්දයි වෙනස්ම ජවනිකා මෙහෙ වීරයෝ දුෂ්ටයි ප්‍රබන්ධ කතා නෙමෙයි ඩේලි ගිය රෝලයි බැස්සොත් එන්නේ පැත්ත කලබල කරෝලයි. ගහන්න කන පිට උඩ යට වෙන්න මාරු පුත්තලං අන්දියේ තෝසේ එක්ක සාම්බාරු අවදානම් රතේ නෑ අංක තාඩු 100ක් මීටර් ෂෝට් කට් ක්ෂණික වෙන්නේ මාරු වටේම කුණු ගොඩව හොයන්නේ අපේ රොඩ්ඩයි පැටලෙදි නඩුවක ළඟ ඉන්නේ පොඩ්ඩයි ඇත්ත ඇති සැටියෙන් කිව්වේ තව චුට්ටයි හප්ප ගත්තේ බලෙන් අහක යන කරත්තයි. වටුව සී මගේ ලොකේෂන් කෑ ගල්ල දන්නවා ඕනේ දෙයක් ගන්නට ඇඟට දාගන්න අපායේ ඉඳන් ආවේ අපි. අපි. රැප් කෙරුවට හති උඹලට විපාක ලැබේ කර්ම කිව්ව දේවල් අනුව ආයි වෙනස් වෙන්නේ නෑ බලවන් දෙන්නේ අතුකල් පුර තනියම මගේ සංඛ්‍යාව හොයලා උඹ කියව පමණ පොල් ගහවල ප්‍රාන්තේ මං අද කළුව කරත්තේ නැග්ගඩ පන්න පිටි වගල උඹලා දන්නේ නෑඩෝ මං ගැන තාම. තාම. විශ්වාසයි මට මාව නැත සම කළ හැකි උපමාව නෑ මං ඇද නෑ මං කාගේවත්ම කකුලින්.